सतिपट्ठान भावना विस्तर विशेष धर्म देश प्रकाश
මේ දුක්ඛ සත්‍ය දුකේ කියන්නේ මේ පංච උපාදානස්කන්ධයේ පැවැත්ම ඒ සිදීමයි කියන එකයි අදහස. ඔය සතිපට්ඨාන වෙන සූත්‍රවල පෙන්නුම් කරන පුණ්‍යතරම් වික්ඛවේ වික්ඛු ධම්මේසු ධම්මානුපස්සේ විහෙරති පංච උපාදානස්කන්ධේසු. මේ ශාසනයේ මහා නිත්‍යයන් යෝගාවචරේ මේ පංච උපාදානස්කන්ධේ අලලා ධම්මානුපස්සනා සතිපට්ඨාන භාවනාවේ නියදිය යුතු බවයි කියවෙන්නේ. බුදුජානන් වහන්සේ මේ නිර්වාණ ධාතුව අවබෝධ කිරීම දැකේ. භවනා මාර්ගයේ විස්තර කරමින් පෙන්වම් කරන අත්තිදික්ඛවේ සමාධි භාවනා ආස්වාණං භයය සංවත්තති. සමාධි භාවනාවක් තියෙනවා මහණෙනි, මේ ආස්වයන් ශේක්‍රීම සඳහා රහත් ඵලයේ දක්වා නිර්වාණ ධාතුව අවබෝධ කිරීම සඳහා. ඒක කොමක්ද කියන එක විස්තර කරන්නේ එද වික්ඛවේ වික්ඛෝ පංචසුපාදානස්කන්ධේ සෝධ්‍යඥානපස්සී විහෙරති. මේ ශාසනයේ මහණ කෙනෙක් යෝගාවචරයේ මේ පංචසුපාදානස්කන්ධේසෝ පංච උපාදානස්කන්ධ අලලා ඒ ඇතිවීම සහ නැතිවීම දැක දැක වාසය කරනවා කියන එකයි ඒ අදහස. ඒ කියන්නේ නිවන් යාමට බලාපොරොත්තු වන සෑම කෙනෙක් විසින්ම මේ පංච උපාදානස්කන්ධේ ඇතිවීම සහ නැතිවීම දැක ගන්නට ඕන. එම නිසාම සෑම යෝගාවචරයේ තුළම මේ පංච උපාදාන ස්කන්ධයන් පිළිබඳව පරමද්දරට පැහැදිලි නිර්මුල් අවබෝධයක් ඇති කර ගන්නට ඕන. එතකොට පංචස්කන්ධය කියන එක මේ අය දන්නා. ඒකට උපාදාන කියන වචනය එකතුනාට පස්සෙ පංච උපාදාන ස්කන්ධය කියන වචනේ හැදෙන බව දැන් දන්නවා. උපාදාන කියන්නේ කුමක්ද? මේ මතක් වෙනවා ඇති. දැන් පොත්පත්වල දැක්වෙනවා දේශකයන් වහන්සේලා ප්‍රකාශ කරන සම්මුති වශයෙන් පිළිගත් අදහස. ඒ පොත්පත්වල දැක්වෙන්නේ උපාදාන කියන වචනේ තණ්හාවට වඩා ප්‍රබල වූ දැඩි කොට ගනු ලබන අල්ලා ගැනීම කියන එක. දැඩි ග්‍රහණය උපමාවකුත් දක්වා තිබෙනවා. වෙනයෙක් කෙනෙක් සර්පෙක් මැදියෙක් කෙනෙක් ගොදුරක් අල්ලා ගත්තාට පසු ඒ ගැලවෙන්නට නොදී අල්ලා ගන්නාසේ ඉතා දැඩිව අල්ලා ගන්න ලබන එකට උපාදානයේ ඒ පොත්වල කරුණු වශයෙන් දක්වා ඉදිරිපත් කරලා තිබෙනවා ඒ කරුණු. මේ උපාදාන වර්ග හතරකුත් එසේම දැක්වෙනවා. කාම උපාදාන, දිට්ඨි උපාදාන, සීලබ්බත උපාදාන සහ අත්වාද උපාදාන යන වශයෙන් ඒවා හඳුන්වනවා. කාම උපාදානය කියන්නේ කාම වස්තුන් තදින් ග්‍රහණය කිරීම අල්ලා ගැනීම. දිට්ඨි උපාදානය කියන්නේ වැරදි ආකාර නිෂ්ක්‍රිය සංකල්පනාවන් දෘෂ්ටීන් දැඩිව ග්‍රහණය කිරීම. දැන් මේ කාලේ නම් බුදුරජාණන් වහන්සේ වැඩ සිටින යුගයේ දෙසට නිසිත යන්නේ හඳුන් වෙන නිෂ්ක්‍රිය දෘෂ්ටි අදහස් 62ක් ප්‍රචලිත වෙ තිබෙනවා. බක්මදාස් සූත්‍රයෙන් සූත්‍රවල ඒවා විස්තර වෙනවා. දසවස්තුක මිත්‍යා දෘෂ්ටියෙන් හැඳින්ගෙන දසාකාරක මිත්‍යා දෘෂ්ටි අදහස් දෙකක්. නත්ති දින්නම් යත්ති සං, ඒ කියන්නේ දුන් දේ විපාකයක් නැත. නත්ති අයං ලෝකෝ නත්ති පරං ලෝකෝ. මේ ලෝකයේ කියලා එකක් නැහැ, පරලෝකයේ කියලා එකක් නැහැ. නත්ති මාතා නත්ති පිතා මවට තියාට කර දෙයින් හොඳක් කළත් නරකක් කළත් විපාකයක් නැහැ. නත්ති කම්මාන විපාකෝ කම්ම වල විපාකයක් නැහැ. මේ ආදී අදහස්ෝ එතන මේ දෙවියන් වහන්සේ දෝෂිය මෙව්වයි කියන අදහසක හෝ එල්දීගෙන ඒ අදහස දෙවි කොට ගන්නා විට එතන දිට්ඨි උපාදානය තිබෙන බව පොත්වල දක්වා තිබෙනවා. සීලබ්බත උපාදානය කියන ලබන්නේ සංසාර විමුක්තිය සඳහා සමාගයේ සදාකාලික සුවය සඳහා වැඩි ආකාරයේ නොයෙකුත් දේවල් සංගමණය කිරීම. බුදුරජාණන් වහන්සේ වැඩ සිටින යුගයේ ඔය පෞසෝ දාහරියෙමද කියා ගංගා නම් නදිය වැනි ගංගාවලට බැහැල මිනිසු සිටියන්. ගිනි දෙවියන්ට පූජා කරන මහද කාලේ නම් සදාකාලික ආත්මයක් සැපක් ලැබීමට ස්වර්ගයට යෑමට කියලා දෙවියන් වහන්සේ කියලා හිතාගෙන පිළිරුවක් දාවට ගොස් ධන ගහලා යාඥා කරනවා. මේවා සීලබ්බත උපාදාන වශයෙන් ගණන් ගන්නේ. අත්වාද උපාදාන කියන්නේ මම දෙමී කියන හැඟීම. මම කියලා කෙනෙක් හිතනවා කියන හැඟීම දැඩි කොට අල්ලාගෙන සිටිනවා. මෙන්න මේ කාමෝපාදාන, විච්ඡෝපාදාන, සීලග්ගතෝපාදාන සහ
අත්වාද උපාදාන කියන උපාදාන ධර්ම හතර එලෙසින් දැකිය ග්‍රහණය කරන්නේ එක්කෝ තණ්හාවකින් නැත්නම් දෘෂ්ටියකින් නැත්නම් මානෙකින්. ඒ තණ්හා දිට්ඨි මාන කියන අකුසල ධර්ම වලින් අකුසල චෛතසික ධර්ම වලින් තමයි එදෙන උපාදානය සිදුවන්නේ. මේ උපාදාන නිරෝධ වන්නේ දැන් කාම උපාදිත්‍ය උපාදාන සහ සීලබ්බත උපාදාන කියන දෙක සෝවාන් මාර්ගඵල සාක්ෂාත් කරන විට නැති වෙනවා. අනාගාමී මාර්ගය සාක්ෂාත් කරන විට පංචකාම වස්තුන් වලලා ඇති උපාදානෙ නැති වී යනවා. අරහත් ඵලයෙන් සංහාව සහ අත්වාද උපාදානය කියන උපාදාන ධර්ම දෙක නැති වෙනවා. මේ කියන ලද කරුණ ටික මේ අස ඇති ඒ වගේම කියවන්නට ලැබෙන කරුණ ටික. මේන් එහාට කියන කරුණ සම්ප්‍රදායෙන් පිට පැනදු කරුණ වන්නට පුළුවන්. ඒක හොඳින් නහන්න අත්දකින්නට පුළුවන් කෙනෙක් සිටිනම් අත්දකින්නට උත්සාහ ගන්න. ওই කොත්තල උපාදාන කියන වචනේ ඒ ආකාරයෙන් විස්තර කර තිබුණාට ප්‍රායෝගික වශයෙන් බලනවනම් උපාදාන කියන එකේ අදහස චින් මෝ ඡන්ද රාගය කියන එකයි. ඡන්ද රාග ඡන්දය කියන්නේ කැමැත්ත, රාගය කියන්නේ ඇලීම. මේ පංච ඡන්දයේ කෙරෙහි යමකගේ සිතුල ඇලීමක් සහ කැමැත්තක් තිබෙනවා නම් අන්න එවිට පංච උපාදාන ඡන්දයක් පවතෙනවා. අර කලින් කියපු තණ්හා, දික්ඛ, මාන වැනි ධර්මයන්ගේ උපාදානයට බඳුන් වෙන කාම උපාදාන, දිට්ඨි උපාදාන, සීලබ්බත උපාදාන, අත්තාද උපාදික දාන කියන හතර උපාදාන කරන විට යම් කෙනෙක් උපාදාන කරනු ලබන්නේ අන් කිසිවක් නෙවෙයි සමාගේම පංචස්කන්ධ ලෝකයක්. මේක සම්මුති කතාව නෙවෙයි. මේක හැබැයි ප්‍රායෝගික වශයෙන් සත්‍යයි. මේ මුක පාඨවල කරන බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ධර්මවත් සත්‍යයි. මේ කතාව මේ ඇයිද නොතේරෙන්නද පුළුවන්. ඒ නිසා තේරුම් ගන්නට උත්සාහ ගන්න. දැන් අපි කාමෝපාදාන කියනකොට බොහෝ දෙනා විශ්වාස කරන්නේ කාම වස්තුන් තදින් අල්ලා ගැනීම කියලා. කාම වස්තුන් කියන එකෙන් අදහස් කරන්නේ ඇහැට පෙනෙන ප්‍රිය රූප, කනට ඇසෙන ප්‍රිය වූ ශබ්ද, නිහිරි වූ ශබ්ද, නාසයට දැනෙන සමාපේ කරන සුවඳ වර්ග, නාසයට දැනෙන දිවට දැනෙන ප්‍රිය රස, කයට දැනෙන ඕපිය ස්පර්ශ. මේවට තමයි පංචකාම කියන්නේ. එහෙනම් මේවා තකින් අල්ලා ගන්නවා කියන එකයි කාමෝපාදාන වශයෙන් පොත්වල කර්ම වශයෙන් ඉදිරිපත් කරලා තිබෙන්නේ. එසේ වුවත් මේ කාමෝපාදානයේ සිටවන විට ඔය කියන ලද කාම වස්තුව නෙමෙයි උපාදානයට බඳුන්වන්නේ තමාගේම වේදනා ස්කන්ධය. මේක තේරුම් ගන්නට උත්සාහ කරන්න. තමන්ගේ වේදනා ස්කන්ධය මෙලෙසින් උපාදාන කරන ලබන්නේ මේ පංචකාම වස්තු අපි දැඩිව අල්ලා ගන්නේ නැත්නම් මේ පිළිබඳ කැමැත්තක් හෝ ඡන්දයක් හෝ රාගයක් තිබෙන්නේ ඒ තුළින් අපට ආස්වාදයක් ලැබෙනවා නම් පමණයි. ඒ ආස්වාදයේ විඳීමට තිබෙන කැමැත්ත සහ ෘචිය තමයි කාම උපාදාන වශයෙන් දැක්වෙන්නේ. ඒ ආස්වාදයේ තියෙනකින් අදහස් කරනු ලබන්නේ සමාගේ වේදනා ස්කන්ධය. දැන් අපි උදාහරණයක් ගමු. තරමේ ලක්ෂණ ධර්මයක් දැකලා ඒ කෙරෙහි ඇලුම් කරනවා. ඒ ඇලුම් කරන විට ඒ තරමේ ආසිතන්නේ ඒ තරමේට ඇලුම් කරනවායි කියලා. එහෙත් ඒකි සත්‍ය වශයෙන් සිදුවන්නේ ඒ තරමේ දැක්කාට පස්සේ ඔහුගේ සිත තුළ සියම් වූ ආස්වාදයක් ඇති වෙනවා. සුඛ ආස්වාදයක්. අන්නේ සුඛ ආස්වාදයේ විදීමට මොහොතල කැමැත්තක් ඇති වෙනවා. ඒ සුඛ ආස්වාදයේ ආත ඇලීමක් ඇති වෙනවා. ඒ සුඛ ආස්වාදයේ කෙරෙහි මෙලෙසින් ඡන්දයක් සහ රාගයක් ඇති වෙනවා. ඒක එයාගේම ඔහුගේම සිත තුළ පහළ වූ ඡන්ද රාගයක් විනා ඒ දකින ලද රූපයේ තුළ තිබෙන එකක් නෙවෙයි. සමාගයේ සිත තුළින්ම ඒ රූපේ අරලා සන්දයක් රාගයක් නැත්නම් කැමැත්තක් සහ ඇලීමක් ඇති වුණා. අන්න ඒ කැමැත්ත සහ ඇලීම ඒ ආස්වාදයේ විදීමට තියෙන කැමැත්ත සහ ඇලීම ඇති වෙන නිසා ඒකට ආස්වාද කරන නිසා
ඒ ඇලීම ඒ ආස්වාදයේ ලබා දෙන අරමුණ ප්‍රියතර. මේක මෙයාට තේරෙනවා. මේ විදිහට තමයි සප්ත රස ගන්ධ කයට දැනෙන ස්පර්ශ කියන ආදී සියලුම ගන්න. කායික වශයෙන් එහෙමයි ඒක සිදුවන්නේ. මේ පංචකාම වශයෙන් දැක්කෙන්නේ ඔය කියන රූප ශබ්ද ආදී ධර්ම නෙවෙයි. මේක බුදුරජාණන් වහන්සේගේ වචන වලින් අපට පෙන්වන්න කරන්න පුළුවන්. ඒ නිබ්බේධ සූත්‍රයේ තියෙන මෙන්න මෙහෙම ගාථාව. සංකප්ප රාගෝ පුරිසස්ස කාම නතේ කාම යානි චිත්තානි ලෝකේ චිත්තන්තු චිත්තානි පතේ ලෝකේ අතෙත් ධීරා පිනයන්ත චන්දන් එහෙම ගාථාව දේශනාකට වඩා මේ හැරද අපි කලින් දේශනාවක් කරලා තියෙන ඒ අසුපයයට මේක ඉතා ප්‍රමුඛයෙන් තේරෙනවා ඇතේ නතේ කාම යානි චිත්තානි ලෝකේ මේ ලෝකේ යන්තා විචිත්‍රෝ දේවල් අරමුණු ඇතනම් මනෝරම්‍යෝ අරමුණු ඇතනම් ඒ කියන්නේ ප්‍රිය වූ රූප ප්‍රිය වූ ශබ්ද ප්‍රිය වූ ගන්ධ සුවඳ සුවඳ සුගන්ධයන් ප්‍රිය වූ රස හා ප්‍රිය වූ ස්පර්ශ තියෙනවා නම් නතේ කාම යානි චිත්තානි ලෝකේ මේ ලෝකේ තියෙන ධර්ම නතේ කාම ඒවා කාම වස්තු නෙවෙයි කාමයන් නෙවෙයි මේ බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරන පාඩක එහෙනම් කොමක්ද අපි කාමයි කියලා කියන්නේ සංසප්ප රාගෝ පුරිසස්ස කාම මේ යම් කිසි සත්‍යයේ සිට තුළය පහළ වෙනවා නම් සියම් වේදනාවක් සහ ඒ පිළිබඳ සංකල්ප ගැන සිටුවිලි ඒ පිළිබඳ ඇලීමක් තියෙනවා නම් ඒකයි කාම. ඊළඟට කියන පද දෙක සිත්තන්ත චිත්‍රාණික තේර ලෝකේ මේ ලෝකේ තියෙන පිසිතුරු අරමුණු මෙසේ මොහේ පවතිනවා. ලස්සන රූප හේ සවතුනාමයි. ලස්සන මිහිරි ශබ්ද, මිහිරි ගඳ ශබ්ද, මිහිරි රස, මිහිරි ස්පර්ශ එළින්ම ලෝකයේ පැවතුනාවයි. අපෙත්ත ධීරා විනයන් සුසන්දම්. එන්නේ වස්තුන් කෙරේ පවතුනා වූ කැමැත්ත ඇලීම ප්‍රඥාවන්තයන් විසින් අතහරිනා. ඒකයි ගතය අදහස්. මේනොත් මේ ඇඳ තේන්නට ඕන මේ කාමෝපාදාන වශයෙන් පොත්පත්වල දක්වා ඇති ඒ සම්මුති වශයෙන් සම්ප්‍රදායික වශයෙන් පිළිගෙන ඇති අදහස සම්පූර්ණයෙන් වැරදි කිය. කාමෝපාදාන කරන විට ඇත්ත වශයෙන්ම උපාදානයට බඳුන් වන්නේ තමාගේම වේදනා ස්කන්ධය ඒ වේදනා ස්කන්ධය හා සම්ප්‍රයුක්ත වෙන වෙනත් නාම ධර්ම. ඒකයි බුදුරජාණන් වහන්සේ ගාථා වෙන දෙලින් ප්‍රකාශ කළේ. මේ අවබෝධයන් ඉතාමත්ම අවශ්‍ය වෙනවා ඉහළ මාර්ගඵලලාභී මාර්ගඵල බලාපොරොත්තු වන අයට විශේෂයෙන්ම උපාදාන නිරෝධය කරලා නිර්වාණ ධාතුව ලැබීමට බලාපොරොත්තු වන අයට ලෝකයේ තියෙන ප්‍රිය වූ රූප උපාදාන ධර්ම නෙවෙයි. ඒ බව බුදුරජාණන් වහන්සේ පෙන්වන්න කළා. උපාදාන කියලා සූත්‍ර කීපයක්ම තියෙන මේ සංයුත්තනිකායේ. එහෙනම් එක සූත්‍රයක දැක්වෙනවා සංදි වික්‍රේ චක්ඛේඤ්ඤය රූපා එක්ඛා සංදා මනාපා වේ රූපා කාමෝ ප්‍රසංගිතා රජනීය. මේ උත්සන්ද වික්‍රේ උපාදානියෝ ධම්මෝ යෝ තත්ත චන්දරාකෝ සංතත්ත උපාදානං කියලා පාඩය. ඒ කියන්නේ මේ ඇහැට පෙනෙන රූප තියෙනවා මමනේ එක්ඛා සංසා මනාප ඉච්ඡ වූ රූප කාන්ත වූ රූප මනාප වූ රූප ප්‍රිය රූප කාමූප සංගිත රජනීය ප්‍රිය වූ රූප ආමේ ඇති කරවනු ලබන රූප රජනීය සිත ඇලෙන සිත බැඳෙන රූප ලෝකයේ තිබෙනවා ඇහැට පෙනෙන රූප මේ උත්සන්ද වික්‍රේ උපාදානියෝ ධම්මෝ මේවා මේ උපාදානයට බඳුන් වන ධර්ම යෝතත් චන්දරාගෝ සම්පත් උපාදාන මෙන්න මේ රූප කෙරෙහි ඡන්දයක් රාගයක් තිබේ නම් ඒකයි එහි තිබෙන උපාදානය. ඒ වගේම සත්වලටත් තියෙන ඡන්ද පිටකේ සෝත විඤ්ඤාය සද්දා ඉස්සා කන්තා මනාපාකේ රූපා කාමූප සංගත රජනීය. මෙලෙස අන්න රසායන වූ ඉතා මිහිරි ශබ්ද ලෝකයේ තිබෙන ඒ ශබ්ද නෙවේ කාම කියන්නේ යෝතක්ඛ චන්දරාගෝ සංකප්ප උපාදානං එයිලා යම් කිසි ඡන්දයක් හෝ රාගයක් තිබේ නම් ඒකයි එහිදීදෙන උපාදානය කියන්නේ. මේ විදිහට ගන්ධ වලට රස වලට පොට්ටක් වලට කියන ධම්ම වලට
මේ ආකාරයෙන්ම බුදුරජාණන් වහන්සේ කර්ම ඉදිරිපත් කළා. ඒ විදිහ මේ ආයත තේරෙන්නට ඕනේ මේ පොත්වල දක්වා ඇති කාම උපාදාන කියන එක නෙවෙයි බුදුරජාණන් වහන්සේ අදහස් කළේ විස්තර කරන්නට කාම උපාදාන කියන එකෙන් අදහස් කරනු ලබන්නේ සමාගයේම වේදනා ස්කන්ධය සමා විසින්ම උපාදාන කරගෙන සිටීමයි ඒ පිළිබඳ ශ්‍රේණි කැලීමක් සහ කැමැත්තක් ඇති කරගෙන සිටීමයි මේ සුඛ වේදනා විඳීමට සමාතර සියුම් ඇලීමක් තිබෙනවා සියුම් කැමැත්තක් තිබෙනවා ඒ සියුම් වූ ඇලීමට සහ කැමැත්තට තමයි උපාදානය කියන්නේ මේක ඉතින් ඉතා ප්‍රබලව ධානව හදෙන් ඇතිවන්නටත් පුළුවන් සංමාන නිසා ඒ කියන්නේ සමන්නටත් පුළුවන් එතකොට මේ කරුණ අපි දසයජිත වන්නේ උපාදාන නිරෝධ කිරීම සඳහා නිර්වාණ ධාත සාක්ෂාත් කිරීම සඳහා සමාගයේ සිත තුළ ජනිත වන වේදනාවම සමා විසින්ම අල්ලාගෙන මේ දක්වා සිටියා නේද කියන මුලාව අවබෝධ කර ගැනීම සඳහා සමාගයේ වේදනාවට සියම් වූ ඡන්දයක් තිබුණා ඒ කියන්නේ කැමැත්තක් සියම් වූ ඇලීමක් රාගයක් තිබෙනවා ඕක අප නොදන්නාකම නිසා තමයි සමාගයේ සිත තුළම පවත්නා වූ වේදනා ස්කන්ධයට සහ ඒක සම්මිත වූ ඒ කියන්නේ ඒකට සම්බන්ධ වූ වෙනත් සිතිවිලි වල තියෙන කැමැත්ත සහ ඇලීම තමයි මේ ධර්මාර්ථ වශයෙන් සිදුවන්නේ කියන ක්‍රියාවලිය නොදන්නාකම නිසා තමයි ඒ අවිද්‍යාව සමාගයේ සිත තුළ තිබෙන නිසා තමයි වේදනානුපාදාන ස්කන්ධයක් කෙනෙකුගේ සිත තුළ ජන්තවන්නේ වේදනා උපාදාන සම්බන්ධයි ඒකයි කාම උපාදාන කියන එක ප්‍රායෝගික වශයෙන් බලන විට විස්තර කරන්නට තිබෙන කාරණාව එයයි. කාම උපාදාන කියන්නේ එයයි. එතකොට සමාගයේ වේදනා ස්කන්ධය සහ ඊට සම්බන්ධ වූ සිතිවිලි රාශියක් අපි අල්ලා ගන්නවා ඒව ඇති කර ගැනීම සියුම් කැමැත්තක් හා ඒකට ඇලීමක් තියෙනවා නම් එතන තියෙනවා වේදනානුපාදාන ස්කන්ධය කියන එක. මේක මෙයාට තේරෙන්න ඕන. ඒ වේදනාවට අරමුණු වුණේ ඇහැට පෙනෙන රූප, කනට ඇසෙන ශබ්ද, නාසයට දැනෙන ගන්ධ සුවඳ, දිවට දැනෙන රස සහ කයට දැනෙන ස්පර්ශ මේ සියල්ලටම කියන්නේ රූප කියලා. රූපයක් අරමුණු කරගෙන තමාගේ සිත තුළ පහළ වෙන වේදනාවම තමාගේ සිතින්ම තමාගේ නොදත්කම නිසා අල්ලාගෙන දඟලනවා ඒක තමයි කාමෝපාදාන කියන්නේ. එතකොට මේ විච්ඡේපාදානිය කියන්නේ වැරදි ආකාර සංකල්පනාවන් තදින් අල්ලා ගැනීම. විච්ඡේ කියන එක මේ දන්නෝ රූපයක් නෙවෙයි. ඒක වේදනාවක් නෙවෙයි. විච්ඡේ කියන්නේ තමාගේ සිත තුළ තියෙන සංකල්පනාවක්. එහෙමනම් යම්කිසි කෙනෙක් විච්ඡේපාදානියකින් යම්කිසි ධර්මයක් උපාදාන කරනවා නම් එහිදී සිදුවන්නේ සංස්කාර ස්කන්ධයේ තමාගේ සිත තුළ පවත්නා වූ සිතිවිලි සංස්කාර ස්කන්ධයේ තමාගේ නොදත්කම නිසා තමා විසින්ම අල්ලාගෙන දඟලන දඟලීමක්. මේකත් සංසදායක අදහසට පටන්නේ නමුත් සත්‍යය ඒකයි. එතකොට සීලබ්බත උපාදාන වශයෙන් යම් උපාදානයක් දැක්වුවා නම් එයින් අදහස් කරන්නේ ඒ කියන්නේ වැරදෙන්නේ සදාකාලික සැපසයයි නොඑක ආකාර වැරදි ක්‍රම අනුගමනය කිරීමයි සීලබ්බත උපාදානය තුළින් සිදුවන්නේ. එවැනි ක්‍රම අනුගමනය කරන විට කුසල කුසල කර්මයි තමාගේ සිත තුළ ජනිතවන්නේ. ඒ කුසල කුසල කර්ම සිත තුළ ජනිත වීම කියන්නේ සංස්කාර ස්කන්ධයේ ප්‍රවේශම සංස්කාර ස්කන්ධයේ ඇති වීම නැති වීම. මේ තමාගේ සිත තුළ තියෙන සංස්කාර ස්කන්ධයයි මෙතෙන් අල්ලාගෙන දඟලන්නේ සීලබ්බත උපාදාන වශයෙන් කර්ම විස්තර කරන විට සීලබ්බත උපාදානෙ යමක් උපාදාන කරන විට සිදුවන්නේ සමාගයේ සංස්කාර ස්කන්ධය සමා විසින්ම තමාගේ නොදත්කම නිසා අල්ලාගෙන සිටීමයි අත්වාද උපාදානෙ කියන්නේ ආත්මයක් ඇත මම කියා කෙනෙක් සිටී කියන හැඟීම මේ හැඟීම තියෙන්නේ තමාගේ සිත තුළ තියෙන පමණයි සිතේ තියෙන සංකල්පනා මාත්‍රයක් පමණයි ඒ හැඟීම සත්‍යයක් නෙවෙයි ඒ හැඟීම දැඩි කොට අල්ලා ගන්නවා නැත්නම් ඒ හැඟීම කෙරෙහි ඡන්දයක් ආගයක් ඇති කර ගන්නවා ඒ විස්ස තියෙන්නේ තිකුමක්ද සමාගයේම සංස්කාර ස්කන්ධය කෙරෙහි සමා විසින්න අල්ලාගෙන නොදක්කම නිසා පැටලෙන පැටලිලා
එතකොට ඒ කාමෝපාදාන, විච්ඡෝපාදාන, සීලප්පසෝපාදාන, අර්ථවාදෝපාදාන වශයෙන් දැක්කින උපාදාන ධර්ම හතර සංහාවෙන් හෝ දෙක්තියෙන් හෝ මානෙන් උපාදාන කරන විට සත්‍ය වශයෙන් පරමාර්ථ වශයෙන් ප්‍රායෝගික වශයෙන් සිදුවන්නේ කොහොමද? සමාගේ පංචස්කන්ධය තමා විසින්ම අල්ලාගෙන දඟලන දැඟලෙන්න. තමාගේම වේදනාව, තමාගේම සංඥාව, තමාගේම සංස්කාර, තමාගේම විඥාන. රූපස්කන්ධ මේ සියල්ලම තමා විසින්ම අල්ලාගෙන කරන ලබන දැඟලිල්ලක් තමයි ඒ උපාදාන කියන්නේ. මේක මෝඩකම හැර අනිත්‍යක් නෙවෙයි. ඒ වේදනා සංස්කාර වැනි ධර්ම අල්ලා ගන්නා විට ඒකට අනුයුක්තව සම්බන්ධවම පඤ්ඤා සංඛාර විඥාන ජනිත වෙනවා. ඉතින් එක ධර්මයක් එක වාර්තන වේදනා වැදීමකට එතන සංඥාවක් තියෙනවා, සංස්කාරයක් තියෙනවා, විඥානයක් තියෙනවා. මෙම නිසා පංචස්කන්ධයම පංච උපාදානස්කන්ධයක් බවට පත් වෙනවා. පංච උපාදානස්කන්ධය ජනිත විය හැක්කේ ඔන්න ඔය ආකාරයි. මේකට තේරුණාද කියන එක නම් මම දන්නේ නැහැ. එතකොට කෙටියෙන් කියනවා නම් පංචෝපාදානස්කන්ධයයි අපි මේ විස්තර කරන්නට යන්නේ. පංචස්කන්ධයේ කෙරේ සියම් හෝ ඡන්දයක් හෝ රාගයක් ඇතනම් අන්න ඒක පංචෝපාදානස්කන්ධය ඇති වෙනවා කියන එකයි මේ දක්වා කියපු කතාවේ කෙටිම කෙටි අදහස. බුදුරජාණන් වහන්සේ අසන්නද ප්‍රශ්නයට පිළිතුරු මෙලෙසින් වදාළනවා. ඒ අසන්නද ප්‍රශ්නේ නැවත කියන්නම් තේපත් වීම සඳහා මේ පංචස්කන්ධයම පංච උපාදානස්කන්ධය කියන්නේ පංචස්කන්ධයමද? එහෙම නැත්නම් පංචස්කන්ධය වෙනම ධර්මයක්ද? පංච උපාදානස්කන්ධය වෙනම ධර්මයක්ද? ඒ අර්ථයේ හෝ මේ උපාදාන කියන්නේ පංච උපාදානස්කන්ධයමද? නැත්නම් පංච උපාදානස්කන්ධයෙන් තොර උපාදානයක් තියෙනවද? මේකයි අසන්නද ප්‍රශ්නේ. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා නොකෝ බික්කෝ සංනීව උපාදානං ජීතේ පංච උපාදානස්කන්ධ නපි අඤ්ඤත්‍ර පංච උපාදානස්කන්ධේහි උපාදානං ජීවචකෝ බික්කෝ පංච උපාදානස්කන්ධං දේසෝ ඡන්ද රාගෝ සංතප්ප උපාදාන මහණ මේ පංචස්කන්ධයම නෙවෙයි මේ පංච උපාදානස්කන්ධේ කියන්නේ. නමුත් පංචස්කන්ධයෙන් තොරව පංචස්පාදානස්කන්ධයක් ඇතිවන්නේ නැහැ. මේ පංචස්කන්ධය කෙරේ යම් සංදයක් යම් රාගයක් ඇතනම් අන්න එවිටයි මහණ මේ පංච උපාදානස්කන්ධය ඇතිවන්නේ. මේකයි මේ කියපු කතාවේ තේරුම. එතකොට මේ ඇයිද තේරෙන්නට ඕනේ පංච උපාදානස්කන්ධ කියන්නේ කුමක්ද? ඒක ජනිතවන්නේ කෙලෙසින්ද කියන කාරණා. රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන ධර්ම ඒව ස්කන්ධ ධර්ම මේවා කලින් විස්තර කරලා තියෙනවා සාමාන්‍ය රූප ස්කන්ධ වේදනා ස්කන්ධ ආදී වශයෙන් මේකට උපාදාන කියන වචනේ එකතු කළාට පස්සේ රූප උපාදාන ස්කන්ධ ආදී වශයෙන් ගණන් ගන්නේ. ඒ උපාදාන කියන්නේ සමාගයේ සිට තුළ තියෙන අවශ්‍යම ස්කන්ධය සහ රාගය. මේකයි තේරුම් ගත යුතු වන්නේ. සමාගයේ රූපයේ කෙරෙහි කැමැත්තක් තියෙනවා, ඇලීමක් තියෙනවා. මේ ඇයි ඉතින් හිතලා බලන්න සමාගයේ රූපයේ කෙරෙහි ඇලීමක් නැද්ද? එහෙම නැත්නම් කැමැත්තක් නැද්ද කියලා. රහත් වූ සෑම කෙනෙක් ගාවම මේ ඇලීම මේ කැමැත්ත සමාගයේ රූපස්කන්ධය කෙරෙහි පවතිනවා. එතන රූප උපාදානස්කන්ධයම නිසා තියෙනවා. මේක තේරුම් ගන්නත් බලන්න. තමා වේදනාවක් සුඛ වේදනාවක් විඳීමට තමා සුඛ වේදනාවක් විඳීමට තමා තුළ කැමැත්තක් නැද්ද? ඒ සුඛ වේදනාවට ඇලීමක් නැද්ද කියලා හිතලා බලන්න. සහත්නෝ සෑම කෙනෙක් තුළම සිවම්හත් වශයෙන් හෝ ඒ සුඛ වේදනාවට කැමැත්තක් සුඛ වේදනාව විඳීමට කැමැත්තක් ඒකට ඇලීමක් තිබෙනවා. ඒ ඡන්ද රාගයේ වේදනාව කෙරෙහි පවස්නා විට වේදනා උපාදානස්කන්ධය ඇති වෙනවා. මේක තේරෙනවද? සමාගයේ සංඥාව. සංඥාව කියන්නේ මේ ආකාර හැඳින්වීම මෙයා දන්නා. මේ හැඟීම් වලට මේ සංඥා වලට සමාගයේ සිත තුළ ඇලීමක් සහ කැමැත්තක් නැද්ද කියලා කතා බලන විට සම්මණ්ඩම අවබෝධ වෙයි. මේකට ඇලීමක් තිබෙනවා, මේකට කැමැත්තක් තිබෙනයි කියලා. එතකොට සංයෝපාදාන ස්කන්ධය තමයි ඇති කරගන්නේ. ඒ වගේම සංස්කාර ස්කන්ධයේ
සංස්කාර කියන්නේ කුසල අකුසල සෑම දෙයක්ම සිතේ තියෙන සිතුවිලි. මේ ආගේ සිතවල තුළ කුසල් කිරීමකට කැමැත්තක් නැද්ද? කුසල් කිරීමට ඇලීමක් නැද්ද? ඒ කාන්දෙම තියෙනවා. රහත් නොසෑම කෙනෙක් ගාවම කුසල අකුසල දැක් කිරීමක් සිදෙනවා. ඒවට කැමැත්තක් තිබෙනවා. සිතුවිලි වලට කැමැත්තක් තිබෙනවා, ඡන්දයක් තිබෙනවා, ඇලීමක් තිබෙනවා. මේ සංස්කාර ස්කන්ධය කෙරෙහි තමයි සිතුවිලි කෙරෙහි යම් කිසි කැමැත්තක් යම් කිසි රාගයක් තිබෙනවා නම් ඒ ඡන්ද රාගයේ තිබෙන විට සංඛාර උපාදාන ස්කන්ධේ ඇති වෙනවා. ඒ වගේම තමයි විඥානයේ කෙරෙහි ඇලීමක් සහ කැමැත්තක් ඡන්ද රාගයක් තිබේ නම් ඒදී විඥාන උපාදාන ස්කන්ධය ජනිත වෙනවා. මේ විදිහටයි පංචෝපාදාන ස්කන්ධයේ සමාගයේ සිත තුළ ජනිතවන්නේ. මේවට තියෙන ඇලීම, මේවට තියෙන රාගය, මේ ඡන්ද රාගය සම්පූර්ණයෙන්ම අයින් කළ විට තමයි රහත් භාවයෙන් කෙනෙකුට ප්‍රාණේ නැතුව නිර්වාණ ධාතු සාක්ෂාත් කරන්නට බෑ. අදු වශයෙන් සෝවාන් වෙන පුද්ගලයා වුවත් මේ දුක්ඛෝපාදාන සහ සීලප්පතෝපාදාන දකින ධර්ම දෙක නිර්වශේෂ වශයෙන් නිරුද්ධ කරන්නට. එතකොට මේ උපාදාන නිරෝධයක් සඳහා අපි පිළිවෙත් පූර්ණය කිරීම තමයි මේ භාවනා කරනවා, විපස්සනා භාවනා කරනවා කියලා අපි කියන්නේ. දැන් තවත් එක් කාරණාවක් තියෙනවා, සම්පූර්ණයෙන්ම සංකෘතායකට සම්ප්‍රදායික අදහසට ප්‍රතිවිරුද්ධ අදහසක්. බුදුරජාණන් වහන්සේ ප්‍රකාශකට වදාලා මේ පංච උපාදාන ස්කන්ධය තියෙන උපාදාන ස්කන්ධ පහක් තිබෙනයි කියන්නේ. මේ ශක්තිය තිබෙන්නේ ව්‍යවහාර මාත්‍රයක පමණයි. කියන්නේ විවහාර මාත්‍රික සත්‍යයක් පමණයි තියෙන්නේ. පරමාර්ථ වශයෙන් ප්‍රායෝගික වශයෙන් මේ සත්‍යයක් නැහැ. මේක මෙයාට තේරෙන්න උපාදාන කියන වචනේ වෙනුවට වෙන වචනයක් කියලා කියන්නේ. අපි හිතමු තණ්හාව කියලා කාටද තේරෙන්නේ උපාදාන කියන වචනේ මොහොතේ තේරෙන්න පුළුවන්. දැන් තියෙන මේ තණ්හා, මේ දික්කේ තණ්හා, ආහන්නේ මේ තණ්හාවේ කොටස් හයක් තියෙනවා කියලා. රූප තණ්හා, සංඥා තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා විස්තර කරලා තියෙනවා. රූප බැලීමේ ආස්තාව රූප තණ්හා, ශබ්ද බැලීමේ ආසීමේ ආස්තාව ශබ්ද තණ්හා, ගන්ධ සුවඳ දැනීමේ ආස්තාව ගන්ධ සංඥා, රස දැනීමේ ආස්තාව රස සංඥා, කයට ස්පර්ශ දැනගැනීමේ ආස්තාව පොට්ටබ්බ සංඥා, මනසට නොයෙක් ඒවා දැනගැනීමේ ආස්තාව ධම්ම සංඥා. එතකොට මෙතන ආශාවල් හයක්. මේකේ ව්‍යවහාර මාත්‍රික සත්‍යයක් පමණයි කියන්නේ. පරමාර්ථ වශයෙන් ඒක වැරදි. තණ්හා හයක් ලෝකේ නැහැ. එකම තණ්හා ජෛතික ධර්මයක් පමණයි කියන්නේ. රූපයක් අරගෙන තණ්හාවක් ඇති වුණත්, සද්දයක් අරගෙන කරගෙන තණ්හාවක් ඇති වුණත්, සංගතුණක් හෝ කවර ධර්මයක් අරමුණු කරගෙන සංඥාවක් තමයි සිත තුළ පහළ වුවත්, ඒ සෑම සංඥාවකම ස්වરૂපේ එකයි. ඒ සෑම අවස්ථාවකදී පහළවන්නේ එකම සංඥා කියන ඡෛතසික ධර්මයේ පමණයි. ඒක කොටස් හයකට බෙදලා වෙන් කරන්නේ අන්තිකවන් නිසා නෙවෙයි, මේ සංඥාව හය ආකාර වෙනවා කියන එක නෙවෙයි, සංඥාවට අරමුණු වෙන දේවල් හයක් තිබෙන නිසා රූප ශබ්දාදී වශයෙන්. එතකොට රූප තණ්හා, ශබ්ද තණ්හා ආදී වශයෙන් හය ආකාරයෙන් මෙතන වෙන්කරන එකේ සත්‍යයක් පවතිනවා නම් පවතින්නේ විවහාර වශයෙන් පමණයි. පරමාර්ථ වශයෙන් ප්‍රායෝගික වශයෙන් බලන විට එකම තණ්හාව කියන ධර්මයක් පමණයි පවතින්නේ. මේක කාටත් තේරුම් ගන්නට පුළුවන් වන්නට ඕනේ. කිසිම විවාදයක් ඔය පිළිබඳ ඇතිවන්නට හේතුවක් නැහැ. මෙන්න මෙලෙසින් තමයි මේ පංච උපාදානස්කන්ධ කියන කතාව, උපාදානස්කන්ධ පහක් තියෙනවා කියන කතාව. ඒකෙත් තියෙන්නේ විවහාර මාත්‍රික සත්‍යයක් පමණයි. ප්‍රායෝගික වශයෙන් පරමාර්ථ වශයෙන් බලන විට එකම උපාදානයක් පමණයි පවතින්නේ. මේක තේරුම් ගන්න උත්සාහ කරන්න. අපි දැන් හිතමු රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංචස්කන්ධය තමයි පංච උපාදානස්කන්ධ වශයෙන් ගණන් ගන්නේ. මෙවන් තම සම්ප්‍රදාය අදහස් වලට පටහැනි. නමුත් තේරුම් ගන්නට උත්සාහ කරන ධර්මයේ දකින්න ඒ තුළින් නිවන් අවබෝධ කරන්නට පුළුවන් දේවි. දැන් මේ හිතම අරිස්සල අනවස්සල තියෙන කාර්යයක් දැකලා කෙනෙකුගේ සිත තුළ කැමැත්තක් ඇති වුණා. මේක හොඳ එකක් අනේ මේ නිකම් මට ගන්නට තේනා නම් හොඳයි නේද කියලා. ඒකමත ඒ සංදේහී රාගයේ උපාදානිය ඇති වුණේ ඒ පුද්ගලයාගේ සිත තුළ විනා ඒ කාර්යක තුළ නෙවෙයි. ඒක මෙයාගේ තාන්ත හැදිරි කාරණාව. කාර්යකාරණ නොකරගෙන
තමාගේ සිත තුළ ඒ පිළිබඳ ඇලීමක් කැමැත්තක් ඇති වෙනවා. ඒක තමයි උපාදානය කියන්නේ හිතේ. මෙලෙසින්ම තමයි සබ්ජක් කරමින් කරගෙන කෙනකේ දැන් ඉදම ලස්සන සින්දුවක් කියන ඒ සින්දුව අරමුණු කරන ඒකට කැමැත්තක් ඒකට ඇලීමක් අපි ඇති කරගන්න. ඒ ඇලීම ඒ කැමැත්ත තිබෙන්නේ සින්දුව තුළ නෙවෙයි. සමාගයේ සිත තුළ ඒක ඇතිවන්නේ සමාගයේ සිත තුළ මේක අවබෝධ කරගන්න. මේ බාහිර කාරක වගේ තමයි සමාගයේ ශරීර පූර්වවත් රූප වශයෙන් එකම ධර්මයක්. රූපස්කන්ධය දැක්වෙන ධර්මයක්. මේ සමාගයේ රූපස්කන්ධය සමාගයේ මේ ශරීරයේ අරමුණු කරගෙන මේක සියොන් කැමැත්තක් හා සංජයක් ඇතිවන විට එතන තියෙන රූපෝපාදානස්කන්ධය කියන එක. දැන් කල්පනා කරන්න රූපස්කන්ධයයි මේ සියොන් සංදරාගයේ හෙවත් කැමැත්ත නැත්තම් උපාදානය කියන එකයි දෙකක් නැත්තම් එකක් එකම ධර්මයක්ද කියන්නේ. කාරක වෙනම ධර්මයක් කාරක පිළිබඳ ඇලීමක් නැත්තක් ඇති වුණා නම් ඒක තවත් ධර්මයක්. මෙන්න මෙලෙසින් තමගේ රූපස්කන්ධයේ තමගේ ශරීරයේ කෙරෙහි ඇලීමක් නැත්තක් තිබෙනවා නම් ශරීරයේ පාඩුවේ ශරීරයේ පැත්තකින් පවතින වෙනම වූ ධර්මයක් ඒක පිළිබඳ ඇලීම ඒ පිළිබඳ කැමැත්ත සමාගයේ සිත තුළ ඇතිවන ධර්මයක්. එතන නාම ධර්මයක්. ඒ ඇලීම සහ කැමැත්ත කියන්නේ නාම ධර්මයක්. රූපේ කියන්නේ රූප ධර්මයක්. එතකොට රූපස්ක රූපෝ පාදානස්කන්ධ කියන කතාව ප්‍රකාශ කරන විට රූපයයි නාමයයි කියන කොටස් දෙකම එකට අල්ලාගෙන එකට නිශ්චය කරගෙන කරුණ ලබන කතාවක් එයින් දැක්වේ. රූපස්කන්ධයේ වෙනම එකක් ඒකේ කිසිම උපාදානයක් නැහැ රූපයේ කිසිම සංඥාවක් නැහැ රූපයේ කිසිම ඇලීමක් නැත්තක් නැහැ ඒ ඇලීම ඒ කැමැත්තේ උපාදානය නැත්තම් කවර ආකාරයකින් හෝ බැඳීම තවත් මේ තමාගේ සිත තුළ මෙන්න මේ තමාගේ සිතේ තියෙන ඒ උපාදානය අපි සාවකාලික වශයෙන් හෝ නුවණින් අයින් කරන්නට පුළුවන් වුව අපිට ඒ දී තේනවා මේ රූපෝපාදානස්කන්ධ කියන කතාව සත්‍ය එකක් නොවේ විවහාර වශයෙන් සත්‍ය මාත්‍යයක් පමණයි කියලා දැක්වෙනවා. ඊතන්නේ රහතන් වහන්සේලා තුළ මේ පංචස්කන්ධයේ විතරයි කියන්නේ පංචෝපාදානස්කන්ධේ නෑ කියලා මෙයා යහලා තියෙනවා. මොකද ඒ උපාදානස්කන්ධ ඔක්කොම නිරුද්ධ කරන්න පුළුවන් නිසා. රහතන් වහන්සේ කෙනෙක් කියන්නේ උපාදානස්කන්ධ පහ කියන්නේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ඒ ස්කන්ධ පහ කෙරෙම පවත්නා වූ උපාදානයේ සම්පූර්ණයෙන්ම අයින් කර කෙනෙක්. එමේ නිසා රහතන් වහන්සේ කෙනෙක් තුළ පංච උපාදානස්කන්ධයක් නෙමෙයි, තිබෙන මේ පංචස්කන්ධයක් පමණයි. උන්වහන්සේලාගේ සිත තුළ වේදනාවක් තිබෙනවා. සුඛ වේදනාවක් දැනෙනවා, දුක් වේදනාවක් දැනෙනවා, උපේක්ෂා නැදහත් වේදනාවක් දැනෙනවා. බුදුහාමුදුරන්ටත් ඒක දැනෙනවා. රහතන් වහන්සේලාටත් දැනෙනවා. නමුත් සංඥායට මේ වේදනාව කෙරෙහි ඡන්දයක් රාගයක් උපාදානයක් නැහැ. ඒකයි ඒකේ තියෙන වෙනස. එතකොට ඒ උපාදාන නිරුද්ධ කිරීමෙන් පස්ව පංචස්කන්ධ ක්ෂේත්‍රයයි. මේක වන්නේ කොහොමද? මේ පංච උපාදානස්කන්ධ කතාවේ තියෙන විවහාරික සත්‍යතාවයේ තේරුම් අරගත්තාට පස්ව මේක සිදුවන ආකාරය මෙයාට දැනගන්න පුළුවන්. රූපස්කන්ධයේ වෙනම ධර්මයක් ඒ පිළිබඳව තියෙන සංඥා චන්දරාගයේවත් උපාදානයේ තවත් ධර්මයක් මෙතන නාම රූප දෙකක් තිබෙනවායි. නාමයෙන් රූපේ වෙන්කලා නම් මේ ශරීර කුඩුව ඉතම් බාහිර ශරීර රූප කොටසක් වගේ ඒ සත්‍යයකක් වෙනවා. එනිසා රූපෝපාදානස්කන්ධ කියන කතාවේ තියෙන සත්‍යතාවයේ පවතින්නේ කොයිතරම් දුරකටද කියලා මේ ඇයි සිතා ගන්න ඕන. මෙලෙසින්ම තමයි වේදනා උපාදානස්කන්ධය කියන එක. වේදනාව කියන්නේ විඳින එක කියන්නේ. වේදේටි කෝපිකලේ වස්නා වේදනා පිච්චති. විඳින සාමාන්‍යම වේදනාවක් කියලා කියනවා. සුඛක් විඳිනවා, දුක්ක් විඳිනවා, මඳහත් එකක් විඳිනවා. මේ විඳීම තුළ කිසිම කැමැත්තක් නැහැ, කිසිම ඇලීමක් නැහැ. ඒ කැමැත්තේ ඒ ඇලීමේ උපාදානයේ තියෙන වෙනම වෙනක් ධම්මයක. වේදනාව තුළ නෙවෙයි. ඒ ඇලීමේ කැමැත්තේ උපාදානයේ තියෙන සංස්කාර ස්කන්ධය තුළ පංචස්කන්ධයේ විස්තර කරන්නේ සංස්කාර ස්කන්ධය තුළයි ඒ චන්දරාගයේ පවතින්නේ. එතකොට වේදනාව වෙනම ධර්මයක්. ඒ පිළිබඳව තියෙන චන්දරාගයේ උපාදානයේ තවත් ධර්මයක්. මේ දෙක එකටගෙන පැටලෙවි කතා කරන විට තමයි වේදනානුපාදානස්කන්ධ කියන කතාව කියන්නේ.
මේ දෙකක් නිසා තමයි රහතන් වහන්සේ කියනකොට මේ උපාදාන නිරුද්ධ කරන්න පුළුවන්. එකක් නම් කවදාවත් නිරුද්ධ කරන්න බැහැ. එතකොට එහි කියන්නේ විවහාර මාත්‍රික සත්‍යයක් පමණයි. ඊළඟට සංඥාව. සංඥා උපාදානයක් වෙනකොට සංඥා ගැන හඳුනා ගැනීම. මේක ආකාර දෙවල් අපි හඳුනා ගන්නවා. ඒ හඳුනා ගැනීම තුළ කිසිම ඡන්දයක් කිසිම රාගයක් කිසිම උපාදානයක් නැහැ. ඒ ඡන්ද රාගයේ උපාදාන පවතින්නේ සංස්කාර ඡන්දයේ තුළ. එහෙමනම් සංඥා උපාදාන ඡන්දය කියලා විස්තර කළාට ඉන් තියෙන ඡන්ද ධන්න දෙකක්. මොකද්ද සංඥා ඡන්දය සහ සංස්කාර ඡන්දය කියන දෙක. ඒ දෙක දෙපසට අපි වෙන් කළා නම් ඒ සංඥා උපාදාන ඡන්ද කියන කතාව සාර්ථක එකක් නොවන බව අපිට පේනවා. විවහාර වශයෙන් සත්‍යයක්. පරමාර්ථ වශයෙන් සත්‍යයක් නෙවෙයි, ප්‍රායෝගික වශයෙන් ඒක සත්‍යයක් නෙවෙයි. ඊළඟට විඥාන උපාදාන ස්කන්ධය. විඥාණය දෙනම ධර්මයක්. විඥාණය කෙරෙහි ඇලීමක් නැත්තක් කියනවා නම් ඒක තවත් ධර්මයක්. විඥාණය ඇලීමක් නැත්තක් කොහොමද මොකක්වත් නැහැ. ඒ දෙකත් අපිට වෙන් කළොත් එහෙම අපිට පැහැදිලි වෙනවා තේනවා විඤ්ඤා උපාදානස්කන්ධ කියන කතාව අරමාර්ථ හා කායයේ වශයෙන් සත්‍ය එකක් නෙවෙයි ඒකන ධර්ම දෙකක් කියනවා කියන එක. දැන් බලන්න ඕනේ මේ සංඛාර උපාදානස්කන්ධය. මේ සංඛාර ඡන්දයේ තුලම තමයි මේ ඡන්දේ මේ රාගයේ මේ උපාදානෙ පවතින්නේ. එතකොට සංඛාර ඡන්දයේ තුල පවත්නා වූ ඡන්ද රාගයේ හැර නැත්නම් ඔය තණ්හාදී මානෙන් ධර්ම හැර අනිත් සියලුම චිතිවිලි ධර්ම උපාදාන නිවි. එතකොට පවතින්නේ ඔය පංච උපාදාන ස්කන්ධ වශයෙන් අපි විස්තර කළාට එකම එක උපාදාන ස්කන්ධයක් පමණයි. මේක මේකට තේරුම් ගන්නට පුළුවන් නම් බොහොම හොඳයි. මොකද මේවා තේරුම් ගත යුතු වන්නේ මේ උපාදාන නිරෝධ කිරීම සඳහා මේ පැහැදිලි නිරෝල් අවබෝධය ඉතාම උපකාර වෙන නිසා. පොත්වල තියෙන අදහස් වලින් දීගෙන ඒවා මේ ගතානුගතික වශයෙන් හිතමත දබාගෙන අන්ද සද්ධාමෙන් යුතුව අන්ද භක්තියෙන් යුතුව ඒවා නිල ගැනීම නෙවෙයි අපට යුත්තේ. බුදුරජාණන් වහන්සේ දෙන්නුම් කර තියෙන්නේ මා කීවටවත් පිළිගන්නේ දෙපා කියලා ඔසාලාමෙන් සූත්‍රවල. සමාධියේ ප්‍රඥාවක් තියෙන සමාධියේ සමාධියක් තියෙන ප්‍රායෝගික වශයෙන් ධර්මයේ දකින්නට පුළුවන්. එතැන් මේ දකින්න විට සමාධියේ ප්‍රඥාවට වැටෙන විට ඒ සත්‍යතාවයෙත් එන්නේ නැහැ. එම නිසා අපි මේ පංච උපාදාන ස්කන්ධය පිළිබඳ ඉලසින් පැහැදිලි අවබෝධයක් ඇති කරගන්නට ඕනේ. මේ දක්වා සිප කාරණාවල ඉතාම කෙටි සාරාංශයෙන් මේකයි. පංචස්කන්ධයත් පංච උපාදාන ස්කන්ධයත් කියන එක එකක් නෙවෙයි දෙකක්. නමුත් පංචස්කන්ධයෙන් තොරව පංච උපාදාන ස්කන්ධයක් නැහැ. පංච උපාදාන ස්කන්ධය කියන්නේ අන්තිසාර නෙවෙයි සමාගයේ පංචස්කන්ධය කෙරෙහි තියෙනා වූ ඇලීම සහ කැමැත්ත ඒ කියන්නේ ඡන්ද රාගය. මේ ඡන්ද රාගය පවතින තාක්කල් මේ පංච උපාදාන ස්කන්ධය පවතිනවා. කොයි ආකාරයෙන් උපාදාන කොයි විදිහට විස්තර කළත් ඔය ත්‍ප්පේ තම අන්තිමේ යන්නේ සමාගයේ පංචස්කන්ධයට සමා කෙරෙයි. සමා තුළ ඔබඥා වූ සියම් සංදේශයම් තාගේ පවතින තාක්කල් පංච උපාදාන ස්කන්ධේ පවතිනවා. මෙසේ පංච උපාදාන ස්කන්ධ වශයෙන් උපාදාන ස්කන්ධ පහක් වශයෙන් පෙන්වන සලාට ඒ රූපේ තුළ උපාදානයක් නැහැ. වේදනාව තුළ උපාදානයක් නැහැ. සංඥාව තුළ හෝ සංඛාර විඥාන තුළ උපාදානයක් නැහැ. ඒ උපාදානයේ දෙනම ධර්මයක්. සංස්කාර ස්කන්ධය තුළයි උපාදානය පවතින්නේ. ඒ සංස්කාර ස්කන්ධයත් තුළ පවතින උපාදානය නැර අනිකුත් සියලුම සිතෝදි කායික ධර්ම උපාදාන නොවේ. මේකයි මේ දක්වා කියපු ධර්ම දේශනාවේ ඉතාම කෙටි සාරාංශය. දැන් මේකින් 99%කටම කරන්නට බෑ. මේ පංච උපාදාන ස්කන්ධයේ අරමුණු කරගෙන නිවනට පිටපත් කරන ආකාරයට අප දේශනාව යොමු කරන්නට අපිට පුළුවන්. නමුත් මෙතන සිටින අයගෙන් 99%කටම 100%කටම වගේ ක්‍රියාත්මක කරන්න බෑ. ඒ කියන්නේ ඡන්ද ඒක එක ස්කන්ධයක් කෙරෙහි පවත්නා වූ ඡන්දේ රාගයේ පැහැදිලිව අවබෝධ කරගෙන රූපයේ කෙරෙහි වේදනාවේ කෙරෙහි සංඥා සංඛාර විඥාන ආදී ධම්ම කෙරෙහි පවත්නා වූ ඡන්ද රාගයේ පැහැදිලිව අවබෝධ කරගෙන ඒ ඡන්ද රාගයේ දකින්නාවෝ ප්‍රඥාව දැකලා
ඒ ඡන්ද රාගයේ සහිත නාම ඡන්දය පිට බලන්න රූප ඡන්දය සනියක් පාසා අනිත්‍ය නිරෝධයට පත්වන ආකාරය දැකලා ඒ සියලුම නාම රූප ධර්මයන්ගේ නිරෝධය අත්දැකීමෙන් නිර්වාණ ධර්ම සාක්ෂාත් කරගන්න පුළුවන්. මේක කරන්නට ඔය උපාදාන නිරෝධයෙන් නිර්වාණ ධර්ම අත්දැකින්න අනාගාමී සම්පේතේ සිට පත් කරගෙන ඉන්න කෙනෙක් ඉන්නවා. නැති කෙනෙකුට උපාදාන නිරෝධය අත්දැකීමෙන් නිවන සිට පත් කරන්නට බැහැ. එනිසා ඒ කතාව ප්‍රකාශ කරන්නේ බොහෝ දෙනෙකුට ප්‍රයෝජනවත් නොවන නිසා. එතකොට මේ ධර්මයේ ශ්‍රවණය කිරීමේ පරමාර්ථය වන්නේ කුමක්ද? පංච උපාදානස්කන්ධය පිළිබඳ පැහැදිලි අවබෝධයක් ඇති කර ගැනීම. එෙහිදී දතයුත්තේ විශේෂයෙන්ම තමා මේ හොඳට මතක තියාගන්න. මේ බාහිර ලෝකයේ කෙරෙහි අල්ලාගෙන බාහිර ලෝකයේ කෙරෙහි ඇලීම් බැඳීම් ඇති කරගෙන අප සිටියක තමාගේ දරුවන්ට තමාගේ දූවරුන්ට සපස්තුන්ද නෑදෑයින්ට සහෝදර සහෝදරියන්ට දෙමව්පියන්ට වතපිටියකට තනම් වලට කවරකට හෝ කවර දේශයකට හෝ යම්කිසි ඇලීමක් හෝ යම්කිසි සංහාවක් ඇති කරගෙන අප මෙදෙත් කටයුතු කළාට සත්‍ය වශයෙන් සිදුවන දේ මොකද්ද? තමාගේම පංචස්කන්ධය තමා අල්ලාගෙන සිටීමයි සිදුවන්නේ. ඒක තේරුම් ගන්න. මේ ලෝකේ නැවතත් අපි කියන්නේ මේක පැහැදිලිව තේරුම් කරගන්න. මේ දක්වා අපි යන්සාකනේ තමාගේ අජීවී සජීවී වස්තුන් පණ ඇති පණ නැති වස්තුන් අල්ලාගෙන ඒවට බැඳි බැඳි සිටියත් සහෝදර සහෝදරයන් දූපතුන් ආදී වශයෙන් හෝ ගේදරයක තනම ආදී වස්තු වශයෙන් හෝ කවර ධර්මයක් කවර කෙනෙක් කෙරෙහි හෝ ඉති ඇලීමෙන් බැඳීමෙන් හේතුව කටයුතු කළාට ඒ ඇලීම ඒ බැඳීම ඇති කරගෙන සිටියේ අපි ඒ බාහිර වස්තු කෙරෙහි නෙවෙයි තමාගේම රූපස්කන්ධය කෙරෙහි තමාගේම වේදනාස්කන්ධය කෙරෙහි තමාගේම සංඥාස්කන්ධය කෙරෙහි තමාගේම සංස්කාරස්කන්ධය කෙරෙහි තමාගේම විඥානස්කන්ධය කෙරෙහි මේ සත්‍ය හරියට පැහැදිලිව සත්‍යත්ව වශයෙන් අත්දිනවා නම් ඔය බාහිර බැඳීම් ඉදින් ගැලවෙනවා. පහත් වෙලා නිවනින් පැනෙනවා කියන්නේ ඔක්කොම බන්ධන සංයෝජන ඔක්කොම ගැලවි යනකන් උපාදාන සියල්ලම නිරුද්ධ වී යනවා. නිරුද්ධ වන්නට නම් ඒකේ තියෙන පරමාර්ථ වශයෙන් සිදෙන ක්‍රියාවලිය දකින්නට ඕන. මේ පරමාර්ථ වශයෙන් ක්‍රියාවන සිදුවලේ ක්‍රියාවලිය දැක්කාට පසුව සමාධි මෝඩකම තමයි වැටෙන්නට ඕන. මෙතෙක් කල මගේ පුතා මගේ දෝති කියා බැඳි බැඳි සිටියට මා බැඳුනේ මගේම වේදනාවක් නේද කියන එක. එතකොට මෝඩකම තේරෙනවා. ඒක තමයි අවිද්‍යාව කියන්නේ. මෝඩකම කියන්නේ. මෙන්න මේ මෝඩකම තේරුම් ගන්නට ඕන ප්‍රඥාව තුළින් ඒ ප්‍රඥා ඇතින් මේ සංස්කාර ලෝකයේ ඇතිවෙන්නේ නැතිවෙන දතිනේද තමයි අපට නිවන සාක්ෂාත් කරන්නට පුළුවන් වන්නේ. සෝවාන් වීමට උපාදාන නිරෝධයක් සිදුවන්නට ඕනේ. බුදුරජාණන් වහන්සේ අර මුලදී කියපු මාපාකයන් නැවත ප්‍රකාශ කරන්න බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළේ මේ සියලු මාත්‍ර ධර්මයන් සේකර නිර්වාණ ධාතුව සාක්ෂාත් කිරීමට තියෙන එකම මාර්ගය වශයෙන් අතිවික්‍රේ සමාධි භාවනා ආස්වානං කයය සම්මස්සදි මේ සමාධි භාවනාවක් තියෙනවා. ආස්වායන් සේකරීමට කත මාත්‍යතික්‍රේ සමාධි භාවනා. ඒ සමාධි භාවනා සම්බන්ධ මාණ්‍ය ආස්වානං කයය සම්මතිය සම්මත්ති ආස්වායන් සේකරීම සඳහා පවතින. ඒක පෙන්වුම් කරන්නේ ඉද පික්කවේ දෙකෝ පංචසෝපාදානක් සංදේශු උද්‍යප්ඥාන පස්සේ ඉහිලට කියනවා. මේ ශාසනීය යෝගාවචරයේ භාවනා කරන තැනෙක් විසින් සියලුම උපාදානය සියලුම ආස්ව ධර්මයන් නිරුද්ධ කර නිර්වාණ ධාතු සාක්ෂාත් කිරීමට බලාපොරොත්තු වෙනවා නම් ඔව් විසින් පංචසෝපාදානස්කන්ධේසු උද්‍යප්ඥාන පස්සේ ඉහිලට මේ පංචෝපාදානස්කන්ධේ ඇතිවීම නැතිවීම බලමින් දකිනින් පාත්‍ය කරන්න ඕන. ඒක සිදුවන්නේ විපස්සනා භාවනාවක් වලින් සමාධිමත් සිතකින් විපස්සනා ඇසකින් බලන විටයි පංචස්කන්ධයේ පංච උපාදානස්කන්ධයේ නිරන්තරයෙන්ම ඇති වෙමින් නැති වෙමින් යන හැටි දකින්නට පුළුවන් වන්නේ. එසේ කිරීම තුළින් තමයි අපට නිර්වාණ ධාතුව සාක්ෂාත් කරන්නට හැකිවන්නේ. මේ ධර්මයේ ශ්‍රවණය කිරීමේ කුසලය ඒකාන්ත වශයෙන් මේකෙන් ලද උපාදාන ධර්මයන් නිරුද්ධ කළා. අනුපාදාය ආසවේ හිචිත්තං විමුක්තිං සෝති කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කළ පාඨයක් කියන සියලු මාත්‍යන්ගෙන් ඉසේ කළා. අනුපාදාය උපාදානයන් අත්තරාත්මයෙන් ඉසේ කළා. අධ්‍යාත්මයෙන් අමාමහණියනේ සැනසීම සඳහා
මේ ධම්ම ශ්‍රවණය කිරීමේ කුසලයේ මේ සෑම දිනාටම හේතු වේවා වාසනා වේවා උපනිෂ්ඨය වේවා කියලා ආශිර්වාදනය කරමින් මේ දේශනාව මෙතනින් නිම කරන්න ඔබ සැමතම නිවන් සම්ම අත්පත් වේවා. එතකොට දැන් පූර්ව කොටස සිදු කරලා භාවනා කරමු. වාදීන් පහතෙන් පූර්ව කොටස සිදු කිරීම තමයි. දැන් කල්පනා කරන්න සිරෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ අප කෙරෙහි කරුණාවෙන් වීරමාණෝ මේ වැඩ සිටින සවනක් ගන්නැස් විහිදුවා විහිදුවා මහා කරුණා සමාපත්තෙන් නැගී සිටියාමින් අනුරත්පල චීතෝ යමති සංඛ්‍යාත ඒ ඵල සමවදෙන් නැගී සිටියාමින් අත් සමාපත්තෙන් නැගී සිටියාමින් නිරෝධ සමාපත්තෙන් නැගී සිටියාමින් මේ කාමික සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ ජීවමාන වැඩ සිටින ඒ ජීවමාන බුදු පියාණන් මහසේත මම නමස්කාර කරමි. මාගේ නමස්කාරයේ වේවා කියලා නමස්කාර කරන්නේ ඒ බුද්ධ රත්නයට තමගේ ජීවිතේ පූජා කරන්න මාගේ ජීවිතයේ සම්මා සම්බුද්ධ රත්නයට පූජා කරමි පූජා කරමි පූජා කරමි පූජා වේවා. මේ ජීවිත පූජා මේ කුසලානිසංස බලයෙන් මාගේ භාවනාවට යම් පරිපෝධ ධම්මයක් නම් මේවා ඈක්ේවා. එලෙසින්ම භාවනාවට සප්පායෝ හිතකර ධම්ම තව තවත් දියුණු වේවා. මාගේ භාවනාවෙන් සාර්ථක ප්‍රතිඵල වහවහම ලබා ගැනීමට වාසනාව සත්‍ය උදා වේවා කියලා ආදිස්ථානයක් කරගන්න. දැන් අපි බුදු ගුණ නවාගහදී බුදු ගුණ තරමක් දුරට සිහිපත් කරලා මෛත්‍රී කාය ළඟට අසුබ මග්න සිහිපත් කරලා කලින් කියා දුන් ආකාරයෙන් භාවනාවේ නිරතවන්න. අපි මේ බුදු ගුණ නමේ විස්තර කියනවා. කෙටියෙන් මේ පිය මේ අය ඒ අනුව මනස්කාර පවත් ගන්න සිහිපත් කරගන්න. සෝ භගවා ඉතිති අරහං නාමිනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ අරහත් නම් වෙනසේක. සෝ භගවා ඉතිති සම්මා සම්බුද්ධෝ සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ සම්මා සම්බුද්ධ නම් වෙනසේක. ඕ භගවා ඉතිති විඤ්ඤා චරණ සම්පන්න සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ විඤ්ඤා චරණ සම්පන්න නම් වෙනසේක. ඕ භගවා මිත්‍ති සුගතෝ සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ සුගත නම් වෙනසේක. සෝ භගවා මිත්‍ති ලෝකවිතු සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ ලෝකවිදු නම් වෙනසේක. සෝ භගවා මිත්‍ති අනුත්තරෝ පුරිස ධම්මසාරථේ සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ අනුත්තරෝ පුරිස ධම්මසාරථේ නම් වෙනසේක. සෝ භගවා ඉතිති සද්ධා දේව නනසානං සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ සබ්ධා දේව නනසානං වෙනසේක. සෝ භගවා ඉතිති බුද්ධෝ සාමී භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ බුද්ධ නම් වෙනසේක. සෝ භගවා මිත්‍ති භගවා
kāmini bhāgyavatam mahant udvahanti bhagavānam vinyasek. දැන් අසුභ භාවනාවට සිත යොමු කරන්න අපි ඒ කොටස් තියෙන විට ඒ කොටස් කෙරෙහි මානසිකාර පවත්තන්න ඒ කොටස් දෙස දෙපින් බලන්න. අත්ථේ නිමසනින් කායේ කේසා නිම ශරීරයේ කිස්නම් රූපනත් කොටසක් නැත එකෙක් දෙකට අවධානය යොමු කරන්න. අතේ ඉමසුමින් කායේ දෝමා නිම ශරීරයේ දුම්නම් උපනත් කොට සම්නත අතේ ඉමසුමින් කායේ නක්ඛා නිම ශරීරයේ නියනම් උපනත් කොට සම්නත අත්ථේ ඉමස්මින් කායේ දංකා නිම ශරීරයේ දත්නම් උපනත් කොට සම්නත අත්ථේ ඉමස්මින් කායේ සච්චෝ නිම ශරීරයේ අමනම් උපනත් කොට සම්නත නිම ශරීරේ වමනය නම් ඕපනස කොට සම්නත අතෝචි නම් ඕපනස කොට සම්නත මූර්ඛා නම් ඕපනස කොට සම්නත කුණුකෙද නම් ඕපතු නම් ඕපබ්බ කඳුළු නම් දහාදිය නම්මෝ පිට නම්මෝ හිම නම්මෝ කුණත කොටස් නැත නිම ශරීරය සතියම් දෙකක් සෝදා පවින්ත නොකලේ නම් නීං ගලන්නා වූ උතුරන්නා වූ සුතේ සිට වෙන්නා වූ අසෝචි මෝන්තා කෙලසතු දහදිය නාදිය නිසා මෙය කෙනෙකුට දන්වීමට පවා නොහැකි වනසේ පරම දුර්ගන්ධ රූපෙහි ස්වරූපය ප්‍රතිපත් වන්නේය. මේ තමාගේ ශරීරයෙන් අසෝචි වැක්කෙරෙන හැටි මෝත්‍රා වැක්කෙරෙන හැටි කෙල සොකු කඳුළු දහඩිය වැගෙන හැටි දැන් සිහිපත් කරනවා. මේවා මේ පිටවෙන්නේ ශරීරයේ අභ්‍යන්තරයේ තුල තිබේ විනා වෙනත් තැනකින් නෙවෙයි. මේ පිට වූ උපනක පොටත් සංසේ පිළිකුල්ද යම්ලේ දුගඳ සහිතද එලෙසින්ම ශරීරයේ තුල පවත්නා වූ මේ කොටසුත් ඒකාන්තයෙන්ම දුගඳ සහිතයි පිළිකුල් සහිතයි. මේ ශරීරය පිළිකුල්ය පිළිකුල්ය පිළිකුල්ය. දැන් මරණානුස්මෘති භාවනාවේ නිරත වෙන්නවා. තම අනන්තවත් මලමිනිය දැක ඇති ඒ මලමිනිය දැන් සිහිපත් කරගන්න ඒ තිබෙන ආකාරය සිතට පෙනෙන ආකාරයෙන් සිහිපත් කරන්න. මෙන්න මෙලෙසින්ම තමා කවදා හෝ දවසක නියත වශයෙන්ම මරණයටපත් වෙන උඩු බැලියකට සයනය කරන්නට සිදු වෙනවා. තමාගේ මලමිනිය ඒ තත්ත්වෙට පත්තිය තමයි තත්ත්වයට පත්තිය ඇති ආකාරය දක්වන සමාමය සමාගයේ මලමිනිය සිහිපත් කරන. අනිච්ඡාවත සංඛාරා උප්පාද වය ධම්මිනෝ උප්පජ්ජිතා නිරුඤ්ඤං තේසේ සන්නෝප සමාසුඛෝ. මාගේ ජීවිතය අනියතයි මරණය නියතයි
ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි උදාවු සූර්යාහස්තයක යන්නාසේ උපන්නා වූ මාගේ මේ ජීවිතයද මෝතින් මෝතන මරණහස්තය කරා යන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි සම්මා සම්බුදුරජාණන් වහන්සේලාගේ ජීවිතද මරණයෙන් කෙළවර විය මේ ජීවිතයද ඒකාන්තයෙන්ම මරණයෙන් ඇසේ යන්නේය ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි මරණය නියතයි මරණය නියතයි මරණය නියතයි මේ මරණ වේලාවේදී සියල්ලම අපට අතහැර දා යන්නට සිදු වෙනවා. අපි ඇලුම් කරන සියලුම අපගේ නෑදෑයිත මිත්‍යයන් තමාගේ ශරීරයේ තමාගේ වස්තු මේ ආදී සියල්ලම අතහැර දා යන්නට සිදු වෙන කිසිම විකල්පයක් අපිට නැහැ. මේ සියල්ලම මරණ මොහොතෙන් අතහැරීමට සිදු වෙන එක සිදු වෙනවාමයි. එම නිසා අද භවනා කරන මේ කාල පරිච්ඡේදයේ තුලදී ඒ සියලුම බැඳීම් දැන් සිටින් අයින් කරන්න අපට අතහරින්නට සිදු වෙනවා ඒ දවස අපට එනවා.